නවයේ ශ්‍රේණියේ දෙවන වාරයේ පළමු පාඩම අනුලෝම සමානුපාත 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 යන අනුපාත සමාන වීම අට වසරේදී ඔබ ඉගෙන ගත්ත අනුපාත යන කවරක්ද කියන අනුපාතයක් අපි සැලකුව එක උදාහරණයක් විදියට අපි ගත්තොත් මේ පුද්ගලයාගේ A ඒකේ උස සෙන්ටිමීටර 100යි සෙන්ටිමීටර 100යි ඒකේ උස සෙන්ටිමීටර 100යි B B ගේ උස සෙන්ටිමීටර 75යි සෙන්ටිමීටර 75යි A හා B ගේ උස අතර අනුපාතය 100 95 එකම ඒකක වලින් ලබා ගත යුතුයි. එවිට 100 95 යන තවත් පහළට බෙදිය හැකි සංඛ්‍යා දෙකකි. එම නිසා මෙය 25 න් බෙදිය හැකි බැවින් සංඛ්‍යා දෙකම 25 න් බෙදා. ඒ අනුව 4 93 අපි A හා B ගේ උස අතර අනුපාතය 100 95 ලෙස ඔය වෙලාවකවත් කියන්නේ නැහැ. අපි කියන්නේ 4 93 ලෙස. හේතුව අනුපාතයක් සරල පූර්ණ සංඛ්‍යාත්මක විය යුතු බැවින්. දැන් අපි අනුපාතයක් කියන කොමක්දයි දන්නවා. මෙය අපි අට වසරේදී ඉගෙනගත් කරුණක්. දැන් අපි බලමු සමානුපාතයක් කියන කොමක්ද කියලා. අපි තුල්‍ය භාග පිළිබඳව මීට කලින් ඉගෙනගෙන තියෙනවා. අනුපාතයක් අපි භාගයක් ලෙස දක්වන්න පුළුවන්. අපි ගත් උදාහරණයක A හා B අතර අනුපාතය 4 93 යන්න 4 3 ලෙස භාගයක් ලෙස ලිවිය හැකි. මෙම භාගයට අදාළ තුල්‍ය භාග ඕනෑ තරම් ලිවිය හැකි බව බදන්න. ඒ අනුව 4 2 ගුණ කරන්න ළවය 6 හා ළවය එකම සංඛ්‍යාවෙන් ගුණ කිරීමෙන් තුල්‍ය භාග ලබා ගත හැකි. ඒ අනුව 8 6 වේ. දැන් අපි 4 93 යන්න 8 96 ලෙසද ලිවිය හැකි බව ඔබ දන්න. තුල්‍ය අනුපාත තුල්‍ය භාග යන සමානුපාතව වන බව ඔබට පැහැදිලි ඇත. අපි බලමු සමානුපාත යොදා ගන්න ආකාරය. ගැටලු විසඳීම සඳහා සමානුපාත යොදා ගැනීම. උදාහරණයක් ලෙස හතර අනු තුන සමානයි හිස්තැන අනු නවය ලෙස ලියා ඇත. මෙම හිස්තැනට සුදුසු අගය කුමක්දැයි ඔබගෙන් ඇසූ විට ඔබ එය මෙන්න මේ ආකාරයට සොයා ලබාගත යුතුයි. 4 93 යනු 4 3 ලෙස ලිවීම හා හිස්තැන වෙනුවට අපි නොදන්නා පදයක් භාවිතා කළහොත් ඒ බෙදීම අපි 9 ඒ වගේ නිසා අපි 9 ඒ භාවිතා කරන්නේ නැතුව ඒ වගේ x භාවිතා කරමු. x බෙදීම 9 ලෙස ලිවිය හැකියි. දැන් අපි 4 ගුණ කිරීම 9 හරස් ගුණිතය යෙදීමෙන් 4 ගුණ කිරීම 9 3 ගුණ කිරීම x 3x 4 ගුණ කිරීම 9 36යි. ඒ අනුව දෙපැත්තම 3ෙන් බෙදීමෙන් x සමානයි 12යි ලෙස පිළිතුර ලබා ගත හැකි. මේ අපි භාවිතා කරේ මේ අනුපාතය සමානයි මේ අනුපාතය යන්නේ. මේ අනුපාතය අපි භාගයක් ලෙස ලියාගත්තා. මේ අනුපාතය අපි භාගයක් ලෙස ලියාගත්තා. භාග සමාන කිරීම තුලින් අපි පිළිතුරට ආවා. එතකොට මෙය මෙහෙම පිළිතුර ලබා ගන්නේ නැතුව අපිට මෙහෙමත් කරන්න පුළුවන්.
tuna nawe wena. E tuna tunen guna wena. Ehemana hatara wiye yutte kumakda. Hatara wiye yutte tuna tunen guna wela me padaya labila tiyenne. Ehemana hatara tunen guna kala yutui e anuwa pilithura 12 lesa apita laba gata haki. Anupata samanupata bhavita karanne menna me wani gatlu visadima sadaha. Dan api sama anuloma samanupata handuna ganne. Anuloma samanupata yanu rashin wala anupata ek rashiyak wedi wala vita anek rashiyada wedi ve nam ha ek rashiyak adu wala vita anek rashiyada adu ve nam ema rashi anuloma samanupatayai api kiyanne. Udaharanayak gattida panaka mila panaka mila panaka mila pan ekai pan ganan api ganemu pan ganan ekai ehi mila mila rupiyal 10 pan rupiyal 10 ehemana pan deka rupiyal 20 rupiyal 20 pan tuna rupiyal 30 dan me vidiyata yanawata pan ganana wedi wenakota mudala wedi wenawa pan ganana adu wenakota mudala adu wenawa menna me aakarayata ek rashiyak wedi wala vita anek rashiyada wedi wenam ha ek rashiyak adu wala vita anek rashiyada adu wenam ema rashi anuloma samanupatayai api kiyana. Deng api balamu me anuloma samanupata gatulu visindima sandaha bhavita karana aakara. Udaharanaya vidihata pænaka mila rupiyal 10k nam pænaka mila rupiyal 10k nam pænaka mila rupiyal 10k nam pæn pahak mila kiyada wæni prashnayak æsu vita pænaka mila rupiyal 10 pæn pahak mila kiyada dan me prashnayata pilithuru laba ganeema sandaha anuloma samanupata bhavita karana aakare balamu pænaka mila pæn ganana 1 eyage mila rupiyal 10 apen ahanne pæn pahak mila kiyada kiyala pan kemila rupiyal 10 pan pahak mila kiyala kiyala ahanne pan ganana patten anupataya sakas kala vita 1:5 1:5 mila athara anupataya sakas vita 10:90 api danne na danne ithanata api nodanna padayak vidiyata pavichchi karana vigiya padaya x then me anupata deka samanupatai e arama anupata deka samanata then mama meka ihalata ganna hondata 1:95 samanai 10:90 x 10:90 x e arama bhagayak vidiyata sakas kala vita 1:5 samanai 10:5 x then api haras gunite yedu vita x 10 ek guna kala vita x 1 ek guna kala vita x 5 10 ek guna kala vita 50 e anuwa pan 5 ka mila pan 5 ka mila rupiyal 50 ki me aakarayata pan ka mila di yati vita pan 5 ka mila soyenawa wagema apata mila di yati vita ita adala pan ganana seviya haki mema samanupata wala pada 4 athi bawa oba dannawa me pada 4en onaama 3 danna vita itiri padaya apata anupata samana kirimen ha ita adala samikaranaya liya ganimen itiri padaya soya gata haki den api thawa udaharanayak gena balamu
අපි බලමු එවැනිම උදාහරණයක් රුපියල් 10කට රුපියල් 10කට රුපියල් 10කට අපි ටොෆි ටොෆි තුනක් ලැබේ රුපියල් 10කට ටොෆි තුනක් ලැබේ රුපියල් 50කට රුපියල් 50කට ටොෆි කීයක් ලැබේද රුපියල් 10කට ටොෆි 3ක් ලැබේ රුපියල් 50කට ටොෆි කීයක් ලැබේද දැන් අපි අනුපාතය සකස් කරමු 10කට ටොෆි 3යි 50කට කීයද 10කට 3යි 50කට කීයද ඒ අනුව මුදල් අතර අනුපාතය 10:50 ටොෆි ගණන අතර අනුපාතය 3:x මදන්න අපතේ මේ දෙන්න අනුලෝම සමානුපාත වල නිසා අනුපාත දෙක සමාන කිරීම දැන් අපි භාගයක් ලෙස ලිවීමෙන් 10 බෙදීම 50 සමානයි 3 බෙදීම x දැන් මේ බිංදුව මේ බිංදුව ගැපුණා 1 බෙදීම 5 සමානයි 3 බෙදීම x ඒ අනුව හරස් ගුණිතයේදී මේ x සමානයි 15යි x සමානයි 15යි රුපියල් 10කට ටොෆි 3ක් ලැබේ නම් රුපියල් 50කට ටොෆි 15ක් ලැබේ අනුලෝම සමානුපාත යටතේ අපට ඉගෙන ගැනීමට තියෙන මූලධර්මය මෙපමණයි මේ මූලධර්මයේ භාවිතයෙන් ගැටළු විසඳීමයි ඔබට තියෙන්නේ. ඒ අනුව ඔබේ පෙළපොතේ ගැටළු විසඳීම ඔබ සිදු කරන්න මෙම දැනුම භාවිතා කරමින්